දැන් කිය. මේ බුදුහාමුදුරුවෝ හයියෙන්. මැද අඩි 51ක් උස්. බුදුහාමුදුරුවන්ගේ දකුණු අත පැත්තේ ඉන්නේ මැද සිටින අවලෝකිතේශ්වර නාථ බුදුහාමුදුරුවෝ. මැද ඉන්නේ අවලෝකිතේශ්වර නාථ බෝධිසත්වයෝ. අවලෝකිතේශ්වර නාථ. අවලෝකිතේශ්වර නාථ බුදුහාමුදුරුවෝ. බෝධිසත්ව. බෝධිසත්වයෝ. ඒ දෙපස ඉන්නේ තාරා දෙවඟනයි සුබෝධ බෝසත්ත්වයෝ. කවුද? තාරා දෙවඟනයි සුබෝධ බෝසත්ත්වයෝ. බුදුහාමුදුරුවන්ගේ වම් අත පැත්තේ අර එතන ඉන්නේ ඊළඟට අපේ බුදු වෙන්න ඉන්න මෛත්‍රී බෝසතාණන්. ඒ අබ මෛත්‍රී බෝසතාණන්ගේ දෙපැත්තේ ඉන්නේ චප්‍රපාත බෝධිසත්වයෝ. කවුද? චප්‍රපාත බෝධිසත්වයෝ. දැන් පුතා තනියෙන් කියන්න පුතේ. ඈ? දැන් කියන්න තනි. මැද මැද. මැද ඉන්න බුදුහාමුදුරුවෝ අඩි 58 එකක්. එකක් මේ උසයි. බුදුහාමුදුරුවන්ගේ වම් අත පැත්තේ මෙතන ඉන්නේ මැද ඉන්නේ මේ අපේ බුදු වෙන යන මෛත්‍රී බුදුහාමුදුරුවෝ. එහා පැත්තේ දෙපැත්තේ ඉන්නේ දෙපැත්තෙන් ඉන්නේ චප්‍රපාත. චප්‍රපාත බෝධිසත්ව. අර පැත්තේ මැද ඉන්නේ කවුද? අවලෝක. අවලෝකිතේශ්වර නාථ. අවලෝකිතේශ්වර නාථ මේ බෝධිසත්ව. දෙපැත්තේ ඉන්නේ තාරා දෙවඟනයි. හා අනිත් එක නම සුබෝධ බෝධිසත්වය. සුබෝධ බෝධිසත්වය. අනේ ඉතින්.